අයිබෝන් ආමේකදලා ඉන්නේ Geek School YouTube channel එකෙන් ගෙන Linux video series එකේ පස්වෙනි වීඩියෝ එකත් එක්ක අපි අවසාන වීඩියෝ එකෙන් CHMOD ගැන කතා කරා. ඔයාලට මතකද අපි කලින් වීඩියෝ එකේදී CHMOD ගැන කතා කරා. CHMOD පාවිච්චි කරලා අපි යම් කිසි විදියකට files වල permissions වෙනස් කරා. ඔයාලට මතකද ls-l එක පාවිච්චි කරලා මේ විදිහට file list එක හදාගත්තේ. දැන් මෙතනදී CHMOD පාවිච්චි කරලා ඔයාලට මතක ඇති අපි කරේ CHMOD අපිට උදාහරණයක් විදිහට අපිට මේ ෆයිල් එකේ එහෙම නැත්නම් test.txt කියන ෆයිල් එකට අපිට ඕනේ වෙනවා මේකේ ඉන්න නිකන් හිතුව අපි group එකට add කරන්න writing permissions මේ විදිහට දුන්නාට පස්සේ ඊට පස්සේ අපිට පුළුවන් අපිට ෆයිල් name එක දෙන්න පුළුවන් test.txt කියලා. මෙහෙම දුන්නාට පස්සේ හදන්නවා ෆයිල් එකට access එක හම්බ වෙනවා කියලා. හරි ඒක පිළිබඳ කිසිම ඩවුට් එකක් නැහැ. හැබැයි මේක කරන්න පුළුවන් තවත් විදි කිහිපයක් තියෙනවා. ඒ ගැන තමයි අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. දැන් අපිට CHMOD පාවිච්චි කරලා දැන් අපි කරන වැඩේ හරි ලේසි ප්‍රශ්නයක් නැහැ. හැබැයි ඔයාලට තේරෙනවා මේක ටිකක් complicated වැඩක් වෙනවා. අපිට ගොඩාක් permissions එකපාරට set කරන්න වෙනවා. මෙන්න මේ නිසා තමයි මේ ටික අපි numbers වලින් set කරන්න යන්නේ. ඉතින් මේ numbers ටික වැටෙන විදිය ගැන මම මුලින් කතා කරලා ඉන්නම්. මුලින් මේක පොඩ්ඩක් තේරුම් ගන්න. බින්දුව කියන නම්බර එක පාවිච්චි කරන permission නැහැ කියලා. අපිට තමයි no permission කියලා ලියන්න. ඊළඟට හිතන්න අපි මේ විදිහට ගන්නවා ඊළඟට මෙතන තියෙන combinations ගන්න මොනවද? මෙතන combinations කිහිපයක් තියෙනවා. එකක් තමයි permissions මොකුත් නැහැ. එහෙම නැත්නම් එක කියන නම්බර එකකින් අපිට පුළුවන් execute permission එක දෙන්න. දෙක කියන නම්බර එකකින් අපිට පුළුවන් write permission එක දෙන්න. තුන කියන නම්බර එකකින් අපිට පුළුවන් execute සහ write කියන permissions දෙන්න. ඒ වගේම 4 කියන නම්බර එකෙන් අපිට පුළුවන් read permission දෙන්න. ඒ වගේම 5 කියන නම්බර එකෙන් අපිට පුළුවන් read සහ execute කියන දෙකම දෙන්න. ඒ වගේම 6 කියන එකකින් පුළුවන් අපිට read සහ write කියන එක දෙන්න. ඒ වගේම 7 කියන නම්බර එකෙන් අපිට පුළුවන් read, write සහ execute කියන එක දෙන්න. හරි මේක තමයි මොකද කියලා තේරෙන්නේ නැතුව ඉතින් නමුත් ආඩ අයිඩියා එකක් තේරෙනවනේ මෙතනදී හැමදේම complete cover වෙලා කියලා. ඒ කියන්නේ එකක්වත් එක මෝඩ් එකක්වත් cover නොවී ඉඳලා නේ. හොඳට බලන්න. අපිට execute විතරක් දෙන්න පුළුවන්. write විතරක් දෙන්න පුළුවන්. එහෙම නැත්නම් execute write දෙකම දෙන්න පුළුවන්. එහෙම නැත්නම් write විතරක් දෙන්න පුළුවන්. එහෙම නැත්නම් write execute දෙක දෙන්න පුළුවන්. write read කියන දෙක දෙන්න පුළුවන්. එහෙම නැත්නම් මේ තුනම දෙන්න පුළුවන්. බලන්න හැම එකම කව වෙලා තියෙන්නේ. එතකොට ඒ කියන්නේ අර එක්කෝ මෙහෙම වෙන්න පුළුවන්. wr මොකුත් නැහැ. එක්කෝ w ඔය වගේ වෙන්න පුළුවන්. එහෙම නැත්නම් WRX වෙන්න පුළුවන්. ඔය වගේ අර එන්න පුළුවන් විදි ටික ඔක්කොම කවර් කරලා දෙයි. මම හිතනවා කලින් lessons මම හිතනවා අඩේ ටික පෙවුන්නේ නැහැ ඔයගොල්ලන්ට. මෙන්න මේ වගේ මේ ටික ඔක්කොම කවර් වෙලා තියෙන්නේ. ඉතින් කලින් lessons ටික බලලා තියෙනවා. ඔයාලට idea එකක් ඇති මම මේ WRX එක ගා මොනවද මේ කියන්නේ කියලා. ඉතින් මෙතනදී ඔයාලට තේරෙනවද දැන් මේ permissions set කරන්න පුළුවන් මේ විදිහට numbers විදිහට. එතකොට ඔයගොල්ලෝ මේ විදිහට දන්නවා UGO කියන එක. user group other. මෙන්න මේ පිළිවෙලට තමයි මෙච්චර වෙලා මේ තියෙන permissions හදාගන්න තියෙන්නේ. දැන් මෙතන පළවෙනි තුනෙන් user, ඊළඟ තුනෙන් group, වගේම අවසාන තුනෙන් other. එතකොට හිතන්න මට මොකක් හරි ෆයිල් එක permissions ඔක්කොම එකපාර set කරන්න ඕනේ කියලා. මෙන්න මේ වගේ වෙලාවට උදාහරණයක් විදිහට මම user group other කියන තුන් දෙනාටම හැම permission එකම දෙන්න ඕනේ. දැන් ඔයාලට පේනවා දැනට මේ ෆයිල් එකේ පෙන්නන්නේ හැම permission එකක්ම නැහැ කියලා. දැන් උදාහරණයක් විදිහට group එකට තියෙන්නේ දැන් අපි විතර w කියලා දැම්මම ඒක නිසා මම ආයෙත් ls-l දාන්න. ඔයාලට පේනවා ඇති දැනට user ඔක්කොම permissions තියෙනවා. හැබැයි group එකට execute permission නැහැ සහ අවසාන කතා කරන අද එයාටත් execute permissions නැහැ. ඉතින් ඒක නිසා මම මෙතනදී කරන්නේ මට ඔක්කොටම සියලුම permissions දෙන්න ඕනේ. මෙන්න මේ හේතුව නිසා මම මෙහෙම කරනවා. chmod කලින් වගේම තමයි වෙනසක් නැහැ. chmod කියලා දානවා. ඊට පස්සේ මට මොකද්ද වෙන්න ඕනේ? හරි. තුන් දෙනාටම සියලුම permissions දෙන්න ඕනේ. හරි. සියලුම permissions කියන්නේ මොකද්ද? ඉලක්කම කීයද? 7. user ට 7. group එකට 7. other එකට 7. test.txt ඉවරයි. sure නැත්නම් ls-l දැන් ඔයාලට පේනදී ෆයිල් එකේ සියලුම permissions තියෙනවා. අපි හිතමු මෙහෙම. අපිට දෙන්න ඕනේ මම ආයෙ ගන්න chmod user ඔක්කොම permissions දෙනවා. හරි. group එකට අපි දෙමු write permission උයි execute උයි. ඒ කියන්නේ 3. 7යි 3යි. අන්තිමට අදනේ. අද එකට අපි දෙමු read කරන්න විතරක්. ඒ කියන්නේ 4. 4.
test.txt දැන් මම ls-l කියලා ගහුවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේක වෙනස් වෙච්ච විදිය. අපි user.com permissions දුන්නා. හැබැයි read permission දුන්නේ නැහැ අපි කාටද මැද ඉන්නේ group එකට. ඒ වගේ අවසානයේ ඉන්න අද එකට අපි දුන්නේ read permissions විතරයි. ඉතින් ඔයාලට idea එකක් ඇති basically කොහොමද ඒක වැඩ කරන්නේ කියලා අපිට මේ විදිහට ඉලක්කම් වලින් හැකියාව තියෙනවා. මේ permissions change කරන්න. ඉතින් මේක පටලවා ගන්න එපා. කලින් කිව්ව දේම තමයි අපිට මේ විදිහට වැඩ ගොඩක් එකපාර කරගන්න හැකියාව තියෙනවා. ඉතින් පොඩි lessons එකක් වුණත් මම හිතනවා ඔයාලට idea එකක් එන්න ඇති මේ කොහොමද use කරන්න කියලා. දැන් CHMOD ටික practice කරන්න කලිනුත් අපි එක විදිහක් කතා කරා. දැන් අනිත් විදිහ කතා කරා. දිගටම SAG school එකත් එක්ක Linux series එක පුරාටම අපි ඊළඟ වීඩියෝ එක හම්බ වෙනකම් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.